සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකට. ඉතින් අදත් අලුත් එපිසෝඩ් එකක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕන හැම අලුත් එපිසෝඩ් එකක් එක්කම CREATIVEARTLK YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් ඒ වගේම තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද CREATIVEARTLK මම කරනවා වගේ high quality tutorials record කරන්නේ. මෙතනදී tutorial recording ගැන නෙමෙයි මම කතා කරන්නේ. කොහොමද tutorial එකක් record කරද්දී කෙනෙක්ට තේරෙන විදියට කතා කරන්නේ. කොහොමද tutorial recording එකක කතා කරන්න ඕන විලාසය. ඔයාගේ accent එක මොකක්ද වෙන්න ඕන. සහ ඔයා වචන පාවිච්චි කරන්න ඕනේ කොහොමද. tutorials edit කරන්නේ කොහොමද basically. ඉතින් මේ දේවල් ටික තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ වගේම ගොඩ දෙනෙක්ට මම ආරාධනා කරනවා එන්න educational content කරන්න. මොකද ගොඩ දෙනෙක් එන්නේ YouTube එකට creator කෙනෙක් විදියට එක්කෝ comedy videos කරන්න නැත්නම් ගොඩක් දුරට tech videos කරන්න. ඉතින් ටිකක් ඒ රාමුවෙන් එහාට ගිහිල්ලා අපි වෙනස්ම දෙයක් කරන්න පටන් ගමු. ඉතින් ගොඩ දෙනෙක්ට ආරාධනා කරනවා පටන් ගන්න educational content මම කරනවා වගේ හෝ වෙනත් විදියකට ඔයාලට පුළුවන් පටන් ගන්න. ඉතින් අපි වැඩි කතා නැතුව අද tutorial එකට යමු. මම හිතනවා මේක ගොඩක් interesting topic එකක් සහ interesting video එකක් වෙයි කියලා. ඒ වගේම තමයි තවම subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න bell button එකත් press කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් මම දාන හැම video එකක්ම මිස් කරගන්නේ නැතුව බලන්න. ඉතින් වික්‍රම සෙට් වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක මම ST ෆර්නෑන්ඩස්. ඉතින් මම මුලින්ම කිව්වා වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද educational content කරන channel එකක් හදන්නේ, කොහොමද මං වගේ tutorials record කරන channel එකක් හදන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕන ගොඩ දෙනෙක් YouTube ගැන videos කරන්නේ, YouTube tutorials කරන්නේ එක්කෝ කොහොමද AdSense ගන්නේ, කොහොමද channel එක monetization කරන්නේ, මේ වගේ දේවල් තමයි නිතරම කියලා දෙන්නේ. ඉතින් මං හිතනවා ටිකක් මේ කාරණා ටික පැත්තකින් තියලා වෙනම topic එකක් ඔස්සේ මම කතා කරන්න හිතුවන්නේ ඒක නිසායි. මොකද monetization ගැන AdSense ගැන ගොඩක් videos තියෙනවා YouTube channel එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ content follow කරලා monetize කරගන්න, AdSense ගන්න, මේ වගේ දේවල් කරන්න. ඉතින් ඒක නිසා ඒ ගැන මම සමහර විට ඉදිරියට කතා කරන එකක් නැති වෙයි. වෙනස් දේවල් ගැන කතා කරයි අද tutorial එකේ අද episode එකේ වගේ. හරි. අපි මේ දේවල් ටික අමතක කරලා අද වීඩියෝ එකට යමු. ඉතින් educational content කරන නැත්නම් tutorials කරන channel එකක් පටන් ගන්න ඔයාට මොනවද මූලික අවශ්‍ය වෙන සුදුසුකම්? මූලිකම අවශ්‍ය වෙන සුදුසුකම තමයි ඔයා දන්න දෙයක් තව කෙනෙක්ට තේරෙන විදිහට කියලා දීමේ හැකියාව තියෙන්න ඕන. හරියට මම වගේ. සමහරලාට මම පුංචි දේ වුණත් ගොඩක් කාලය අරගෙන හොඳ පැහැදිලිව කියලා දෙන නිසා තමයි educational content කරන channel එකක් විදිහට මට 30000ක subscribers ලා අරගෙන මෙතෙක් ගමනක් එන්න පුළුවන් වුණේ. ඉතින් මුල්ම සුදුසුකම තමයි ඔයාට හැකියාව තියෙන්න ඕන කෙනෙක්ට දෙයක් තේරෙන සිංහලෙන් පැහැදිලිව කියලා දෙන්න. අපි හිතමු ඒ සුදුසුකම ඔයාට තියෙනවා කියලා ඔයාට පුළුවන් හොඳට explain කරන්න, කෙනෙක්ට සරලව පැහැදිලි කරන්න. හරි. එහෙමනම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාට මේ සුදුසුකම නැත්තම් ඔයාට ටිකක් complicated නම් අපි හිතමු දැන් දෙයක් ගැන කියලා දෙනවා. හැබැයි අර වටේ ගිහිල්ලා තමයි topic එකට එන්නේ. එහෙමනම් ඒක හරියන්නේ නැහැ. එහෙම ඔයා දෙයක් පැහැදිලි කරද්දි ටිකක් එහෙම ගතියක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක හදා ගන්න ඕන. එහෙම හදාගත්තොත් තමයි ඔයාට මූලික සුදුසුකම සැපුරුව වෙන්නේ. ඉතින් අපි හිතමු එහෙම ටැලන්ට් එකක් නැත්නම් කොහොමද ටැලන්ට් එක හදාගන්නේ? ඔයාට පුළුවන් අපි හිතමු උදාහරණයකට Photoshop ගැන කියලා දෙනවා කියලා. ඔයා ටියුටෝරියල් එකක් ප්ලෑන් කරන්න. ප්ලෑන් කරලා ඔයා හිතින් නැත්නම් ඔයා තනියෙන් ඉන්න වෙලාවට ප්‍රැක්ටිස් කරන්න. මේක කියලා දෙන්නේ කොහොමද? මම පොයින්ට්ස් කොහොමද වෙන් කරලා කට්ටියට කියලා දෙන්නේ? කොහොමද මේ ගැන කතා කරන්නේ? සහ ටියුටෝරියල් එකක් රෙකෝඩ් කරලා අපි හිතමු ෆස්ට් එපිසෝඩ් එක රෙකෝඩ් කරා කියලා. රෙකෝඩ් කරලා බලන්න ඔයා රෙකෝඩ් කරපු විදියට නෙමෙයි පිට කෙනෙක් විදියට පොඩ්ඩක් බලන්න ඒ කියලා දුන්න දේවල් ටික ඔයාට තේරෙනවද කියලා. සමහර වෙලාවට මං කොච්චර ටියුටෝරියල් කරලා එක්ස්පීරියන්ස් එක තිබ්බත් සමහර එපිසෝඩ් මමත් යම් දේවල් අර වටේ ගිහිල්ලා ටිකක් මටත් තේරෙන්නේ නැහැ, නිකන් කම්ප්ලිකේටඩ් ගතියක් එනවා. එහෙම වුණාම මම කරන්නේ ඩිලීට් කී එක ප්‍රෙස් කරලා සම්පූර්ණයෙන්ම ටියුටෝරියල් එක ඩිලීට් කරලා නැවත රෙකෝඩ් කරනවා. ඉතින් මුලින්ම ඔයා කරන දේ ඔයාට තේරෙන්න ඕන. එහෙම වුණොත් තමයි වෙන කෙනෙක්ටත් ඒ දේ තේරුම් ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයා ප්‍රැක්ටිස් කරන්න. ඔයා කියලා දෙන දේ මුලින්ම ඔයාට තේරෙනවද? ඒක කම්ප්ලිකේටඩ් නැද්ද? ඒක සරලයිද? ඒක බිඳුවේ ඉඳන් බලන කෙනෙක්ට උනත් බලලා තේරුම් ගන්න පුළුවන්ද? ඉතින් මේ දේවල් ටික මුලින්ම ඔයා හදා ගන්න ඕන. ඒ විදිහට හදාගෙන
තව දෙයක් වඩ පුළුවන් මම කිව්වේ දැන් තනියෙන් ප්‍රැක්ටිස් කරන්න කියලානේ. ඔයාලට පුළුවන් ටියුටෝරියල් එක රෙකෝඩ් කරලා අපි හිතමු Photoshop ඉගෙන ගන්න ආසාවෙන් කෙනෙක් ඉන්නවා කියලා. එයාට ටියුටෝරියල් එක දෙන්න. දීලා එයාගේ කමෙන්ට් එක බලන්න. එයාට ඔයා කියලා දීපු දේ හරියට පැහැදිලි නම් එයාට තේරිලා තියෙනවා නම් අන්න ඔයා සාර්ථකයි. ඉතින් ඒක නිසා පළවෙනි සුදුසුකම এডুকেෂනල් කන්ටෙන්ට් කරන්න මං වගේ ටියුටෝරියල්ස් හදන්න. ඔයා කියලා දෙන දේ අනිත් කෙනාට audience එකට viewers-ලට subscribers-ලට පැහැදිලිව තේරුම් ගැනීමේ හැකියාව තියෙන්න ඕන. ටියුටෝරියල් channel එකක් පටන් ගන්න ඊළඟ අත්‍යවශ්‍ය කාරණාව තමයි අපි හිතමු Photoshop ගැන teach කරනවා කියලා. ඔයාට පුළුවන් සම්පූර්ණ course එකක් design කරන්න. ඒ කියන්නේ step by step episode 1 නැත්නම් basic 1, basic 2, basic 3 මේ විදියට ඔයාට පුළුවන් course එකක් create කරන්න. අපි හිතමු යම් දෙයක් ගැන Photoshop ගැන වෙන්න පුළුවන්, කැමරා එකක් ගැන වෙන්න පුළුවන්, car engine එකක් ගැන වෙන්න පුළුවන්, cooking වෙන්න පුළුවන්. මේ දේවල් ගැන ඔයා basic දේ කියලා දෙන්නේ නැතුව එකපාර advanced දෙයකට පැන්නොත් එන viewer subscriber අතරමං වෙනවා. එයා ඔයාගෙන් ඒ වීඩියෝ එක බලලා එයා තවත් හොයන්න ගන්නවා ඔයාගේ ඊට වඩා basic දේවල් ටිකක් තියනවාද කියලා. ඉතින් ඔයාගේ channel එකේ මේ විදිහට basic step by step පටන් අරගෙන නැති නිසා අනිවාර්යෙන් ඔයාගේ channel එකේ ඉන්නේ subscriber viewer වෙනත් channel එකකට shift වෙන්න ඉඩ කඩ තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් යම් කිසි දෙයක් ඔයා කරනවා නම් පිළිවෙලට පටන් ගන්න. ඒ කියන්නේ step by step උදාහරණයක් විදියට CREATIVEARTLK එකේ වීඩියෝ courses කිහිපයක් තියෙනවා. Photoshop basic videos තියෙනවා. ඒකේ interface එකේ ඉඳලා basically මට්ටමේ ඉඳලා කියලා දීලා තියෙනවා. ඒ වගේම Adobe Premiere ගත්තා. interface එකේ ඉඳලා ඊට වඩා advanced දේවල් එනකන් මම කියලා දීලා තියෙනවා. ඉතින් මෙතනත් පුංචි වාසියක් තියෙනවා. ඔයාට ඒ විදිහට basic 1 2 3 ඉඳලාම පටන් ගන්න එකෙන් ඔයාට content ගොඩක් හදා ගන්න පුළුවන්. සහ ඔයාට ඊට පස්සේ collection එකක් එනවා. ඒ කියන්නේ දැන් මට collection එකක් තියෙනවා මගේ channel එකේ Photoshop basic. ඒ කියන්නේ Photoshop ඉගෙන ගන්න ආස කෙනෙක්ට මට පුළුවන් කෙලින්ම playlist එකම share කරලා එයාට ඒ videos ටික දෙන්න. Premiere ඉගෙන ගන්න ආස කෙනෙක්ට කෙලින් මේ playlist එකම share කරලා එයාට video එක දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා පටන් ගන්න දේ හරි පිළිවෙලට පටන් ගන්න. ඒ විදිහට ඔයාට main බේසික් වටපිටාව හදාගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන සුදුසුකම නැත්තම් පොයින්ට් එකත් අනිවාර්යෙන්ම ඔයාට තියෙන්න ඕන එඩියුකේෂනල් කන්ටෙන්ට් කරන්න හිතාගෙන ඉන්නවා නම් මගේ වගේ channel එකක් පටන් ගන්න හිතාගෙන ඉන්නවා නම් ඒ තමයි presenting skill එක. ඔයා present කරන විලාසය අනුව ඔයාගෙන් දෙයක් ඉගෙන ගන්න ඔයාගේ subscriber කෙනෙක් විදියට දිගටම ඉන්න කෙනෙක් පෙළඹෙනවා. ඔයා බෑඩ් විදිහට ප්‍රසන්ට් කරනවා නම් අනිවාර්යෙන්ම ඒ සබ්ස්ක්‍රයිබර් ඔයා ගැන අපහැදිලා අනිවාර්යෙන්ම වෙන channel එකකට යනවා. ඔයා හොඳ විදිහට ප්‍රසන්ට් කරොත් ඒ සබ්ස්ක්‍රයිබර් හෝ viewer දිගටම ඔයාගේ channel එකේ ඉන්නවා. ඉතින් මම පුංචි උදාහරණයක් දෙන්නම්. අපි හිතමු ප්‍රසන්ට් A කියලා. මම මේ කරලා පෙන්නන්නේ ප්‍රසන්ට් A. ඒ කියන්නේ වෙන YouTuber කෙනෙක් ප්‍රසන්ට් කරන විදිය. අපි හිතමු Photoshop tutorial එකක් ගැන පොඩි presentation එකක් කරනවා කියලා. මෙන්න මේ විදිහට කරනවා. සුබ දවසක්. ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකට. ඉතින් ඔයාට පුළුවන් අද ටියුටෝරියල් එකෙන් ඉගෙන ගන්න කොහොමද image එකක් crop කරලා වෙන background එකකට change කරගන්නේ. ඉතින් subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. හරි. ඒ එක්සැම්පල් එක මෙතනින් නවත්තනවා. මම හිතනවා මේක ටිකක් ඔයාලට ෆන් වැඩක් වෙයි කියලා. ඉතින් ඒ තමයි presenting skill එක. මම දෙවනියට පෙන්නන්නම් මම ඒක කරා නම් කොහොමද කරන්න කියලා. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද background එකකින් object එකක් remove කරලා ඒකට වෙන background එකක් replace කරගන්න කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න CREATIVEARTLK channel එකත් එක්ක මේ වගේ tutorials ගොඩක් බලන්න පුළුවන්. අපිව subscribe කරලා දිගටම set වෙලා හිටියොත්. ඉතින් ඔයාලට පේනවා ඇති මම පළවෙනියට පෙන්නපු skill එක bad skill එකක්. ඒ විදිහට present කරොත් අනිවාර්යෙන්ම subscriber viewer අත් එක්ක ඉන්නේ නැහැ. මොකද ටිකක් boring එපා වෙනවා. සහ යා කියලා දෙන දේ ටිකක් වෙලා ගන්නවා. voice එකේ energy එකක් නැහැ. ඉතින් ඒක තමයි ලොකුම දුර්වලකම. දෙවනියට මම පෙන්නුවේ සාමාන්‍යයෙන් මගේ ඇත්ත life එකේ මම කතා කරන ටිකක් slowly ටිකක් calm and quiet චරිතයක් විදියට. නමුත් මම tutorials කරද්දි මම වෙනම energy එකක් ගන්නවා මගේ voice එකට. වෙනම බරක් දෙනවා මගේ voice එකට. බරක් කියන්නේ මේ ගලක් වගේ නෙවෙයි. ගලක් එහෙම මුකුත් නෙවෙයි. බරක් කියන්නේ energy එකක් දෙනවා. ඒ කියන්නේ මගේ ඇඟෙන්ම මම කතා කරනවා. මම බලන් ඉන්න කෙනාට හිතට වදින විදියට, ඉගෙන ගන්න ආස හිතෙන විදියට ටිකක් presenting skill එක ටිකක් over ටිකක් දාලා මම
ඒ විදිහට තමයි ප්‍රසන්ට් කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයා এডুকেෂනල් කන්ටෙන්ට් channel එකක් පටන් ගන්න ආසාවක් තියෙනවා නම් ඔයාගේ ප්‍රසන්ටින් ස්කිල් එක හදා ගන්න වෙනවා. ටිකක් බෝරින් ලුක් එකේ ප්‍රසන්ටින් ස්කිල් එකක් තියෙනවා නම් අනිවාර්යෙන්ම ප්‍රැක්ටිස් කරන්න වචන ස්පීඩ් කියන්න සහ ඔයාගේ වොයිස් එකට එනර්ජි එකක් එක්ක ඔයා කියන දේ ඔයා ටීච් කරන දේ එළියට දාන්න. ඉතින් ඒක අනිවාර්යෙන්ම සුදුසුකමක් වෙනවා ඔයා ටියුටෝරියල් channel එකක් පටන් ගන්න අදහසක් තියෙනවා නම්. ඉතින් දුක් වෙන්න එපා. ඔයාගේ ටිකක් වොයිස් එක ටිකක් කම්මැලි මැලි ගතියක් තියෙනවා නම් ඒක අවුලක් හිතන්න එපා. ඔයාට පුළුවන් ඒක ප්‍රැක්ටිස් කරලා හදාගන්න. මොකද අපි කවුරුත් මේ ලෝකෙට එන්නේ පර්ෆෙක්ට් පුද්ගලයෝ විදිහට නෙමෙයි. හැමෝම පොඩි අවුල් තියෙනවා, පොඩි මිස්ටේක්ස් තියෙනවා, පොඩි දුර්වලතා තියෙනවා. ඉතින් ගායකයෙක් වුණත් ඒ ගායන ස්කිල් එක තිබ්බට එයා වෝකල් ට්‍රේනින් කරලා ඒ විදිහට එයාගේ වොයිස් එක තව ටිකක් පොලිෂ් කරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් ප්‍රසන්ටින් ස්කිල් එකක් නැත්තම් උදාහරණයක් විදිහට මාව අනුකරණය කරලා ඔයාගේ ප්‍රසන්ටින් ස්කිල් එක හදාගන්න, ඔයාගේ වොයිස් එකට එනර්ජි එකක් දෙන්න. ඉතින් මේක ප්‍රැක්ටිස් කරන්න ඔයාට පුළුවන් මම කලින් කිව්වා වගේම මේක තනියෙන් ඔයා ටියුටෝරියල් එකක් ඔළුවේ මවාගෙන ප්‍රැක්ටිස් කරන්න. තනියෙන් කියවන්න, නිතරම හිතන්න, ප්ලෑන් කරන්න. ඒ විදිහට ඔයාට පුළුවන් ප්‍රසන්ටින් ස්කිල් එක ටිකක් වැඩි දියුණු කරගන්න. ඊළඟ කාරණාවත් ඉතාම වැදගත් කාරණාවක්. ටිකක් මම කලින් කතා කරපු ටොපික් එකට නැත්නම් පොයින්ට් එකට ටිකක් සම්බන්ධයි. ඒ තමයි ඔයා වචන කතා කරද්දී වචන අතර තියෙන ස්පේසින්. උදාහරණයක් විදිහට මම කලින් වගේම උදාහරණයක් පෙන්නන්නම්. අපි හිතමු කෙනෙක් මෙන්න මේ විදිහට ප්‍රසන්ට් කරනවා. සුබ දවසක්. අද මම කියලා දෙන්නේ කොහොමද ෆොටෝෂොප් වලින් බෑග්ග්‍රවුන්ඩ් එකක් රීප්ලේස් කරගන්නේ සහ ඉමේජ් එකක් ප්‍රධාන වශයෙන් කොහොමද මේන් ඉමේජ් එකෙන් ක්‍රොප් කරගන්නේ. ඉතින් මම ඒ උදාහරණයක් පෙන්නුවේ ඔයාට ඒ ප්‍රසන්ටින් ස්ටයිල් එකේ පේනවා ඇති එයා කියන වචනේ ගොඩක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ වචන අතර ස්පේසින් එක ගොඩක් වැඩි. ඒ කියන්නේ එක වචනයක් කියලා එයා ටිකක් හිතනවා කියන අගේ මේ කියන වචනය යොදලා ඊළඟ වචනේ මොකක්ද කියලා. ඉතින් එහෙම දුර්වලකමක් වාගේ තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒ මිස්ටේක් එක හදා ගන්න ඕන. උදාහරණයක් විදිහට මම කලින් කරලා පෙන්නුවේ ප්‍රසන්ටින් එකේදී උදාහරණයක් විදිහට මම මේ කතා කරන විදිහ උනත් මගේ කියන වචන නැත්නම් වචන අතර ඩිස්ටන්ස් එක, වචන අතර ස්පේසින් මම උඩරිම අඩු කරලා තමයි කතා කරන්නේ. ඉතින් මේක අපිට පුළුවන් ප්‍රැක්ටිස් කරන්න. ඔයා සාමාන්‍යයෙන් ටියුටෝරියල් එකක් ප්ලෑන් කරන්න. ඒ කියන්නේ ටියුටෝරියල්ස් කරද්දී යම්කිසි ප්‍රසන්ටේෂන් එකක් කරද්දී ඒ ප්‍රසන්ටේෂන් එක ඔළුවේ මවා ගන්න. මවාගෙන ටිකක් ඒක හිතින් ප්‍රැක්ටිස් කරන්න. කවුරුත් නැති වෙලාවක නම් ටිකක් කෑ ගහලා ඔයාගේ නෝමල් වොයිස් එකකින් ඒක ප්‍රැක්ටිස් කරලා ඔයාගේ වොයිස් අතර නැත්නම් සමාහින වචන අතර තියෙන ස්පේසින් එක ටිකක් අඩු කරගන්න. එහෙම වුණොත් හරි ක්ලීන් ලස්සනයි අහන් ඉන්න කෙනෙකුට උනත්. මොකද අර ටිකක් අද මම කියලා දෙන්නේ එහෙම කියද්දි ටිකක් විකාරයි, ටිකක් බෝරින් ගතියක් තියෙනවා සහ අහන් ඉන්න එක ප්‍රධාන වශයෙන් අමාරුයි. ඉතින් ඒක නිසා වගේ වචන අතර ස්පේසින් හදාගන්න අර කියන වචන ටිකක් අඩු කරගෙන කන්ට්‍රෝල් කරගන්න වාගේ ප්‍රසන්ටින් ස්ටයිල් එක. සහ ඔයාට ඒක ප්‍රැක්ටිස් කරලා ටිකක් අඩු කරගන්න අමාරුයි නා. ඒ කියන්නේ අපි හිතමු උපරිම තලයකට ගෙනාවා කියලා. මේක මටත් තියෙනවා. මමත් ටියුටෝරියල්ස් රෙකෝඩ් කරද්දී මේ අවුල් එනවා කියන වචනේ සමහරවිට යූස් වෙනවා. එහෙම වුණොත් ඔයාට පුළුවන් එඩිට් එකේදී මේ ස්පේසින් ටිකක් අඩු කරගන්න. උදාහරණයක් විදිහට ඔයාට ප්‍රීමියර් එකට දාලා මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් වචන අතරේ ස්පේසින් කට් කරලා ඒ වචන ලං කරන්න. හැබැයි මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඔයා ස්ක්‍රීන් රෙකෝඩින් එකක් එක ටියුටෝරියල් එකක් කරනවා නම් මේ මම කියපු එඩිටින් වැඩේ කරන්න පුළුවන්. කට් කරලා වචන අතර ස්පේසින් හදන්න පුළුවන්. නමුත් ඔයා මේ විදිහට කැමරාවක් ඉස්සරහ කතා කරනවා නම් එහෙම කරන්න බෑ. මොකද එතකොට කට් මාක් පේනවා. ඒක හරි කැතයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාට এডুকেෂනල් කන්ටෙන්ට් කරන්න, ටියුටෝරියල්ස් කරන්න ආසාවක් තියෙනවා නම් අර වචන අතර ස්පේසින් එක අනිවාර්යෙන්ම හදා ගන්න වෙනවා. මොකද අපිට රියල් විදියට මේ විදියට කැමරාවට ෆේස් කරලා කතා කරන්න සිද්ධ වුණොත් ගග කතා කරොත් ඒක ටිකක් කැතයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඒ අඩුපාඩුව තියෙනවා නම් ඒකත් හදාගන්න. මම හිතනවා ඔයාටම තමයි මේක හදාගන්න පුළුවන් ප්‍රැක්ටිස් කරලා. මොකද මේ කිසි දෙයක් අපිට තනියෙන්ම ඉගෙන ගන්න පුළුවන්. YouTube එකේ බලන්න පුළුවන්. අපිට තනියෙන් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම විශ්වාස කරනවා ඒ අඩුපාඩුවත් හදාගනී කියලා. ඊළඟට මම කියලා දෙන්න යන්නේ මේක ටිකක් අර අපි ස්ක්‍රීන් රෙකෝඩින් එක යන කතන්දරයක් නෙමෙයි. අපි හිතමු ඔයා මේ විදියට කැමරාවක් ඉස්සරහා ෆේස් ටු ෆේස් නෙමෙයි ෆේස් ටු කැමරා කතා කරනවා කියලා.
සමහරු කැමරාව දිහා බලාගෙන කතා කරන්නේ නැහැ. ඒක ලොකු මිස්ටේක් එකක්. අපි හිතමු සමහරු මෙන්න මේ විදියට වටපිට බලනවා, අර එහෙමේ බලනවා, උඩ බලනවා. එහෙම කරන්න එපා. ප්‍රධාන වශයෙන් ඔයා මතක තියාගන්න ඔයාගේ කැමරාව කියන්නේ ඔයාගේ ඔඩියන්ස් එක. ඔයාව බලන වීවර්, සබ්ස්ක්‍රයිබර් තමයි මේ කැමරාව. මගේ ඉස්සරහා මේ තියෙන කැමරාවක් නෙමෙයි. ඔයාලා තමයි මගේ මේ ඉස්සරහා ඉන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා දිහා බලන් තමයි මම කතා කරන්න ඕනේ. ඉතින් ඔයා educational content හෝ මොකක් හරි දෙයක් කැමරාවක් ඉස්සරහා වීඩියෝ කරන්න අයිඩියා එකක් තියෙනවා නම් අනිවාර්යෙන්ම කැමරා ලෙන්ස් එක දිහා බලාගෙන කතා කරන්න. මොකද ලෙන්ස් එක දිහා බලාගෙන කතා කරොත් තමයි ප්‍රධාන වශයෙන්ම අපේ eye contact හැදෙන්නේ. ඒ කියන්නේ වීවර් සහ අපි අතරේ eye contact එකක් ඇති වෙන්නේ. ඒක ඔයාගේ personality එකටත් බලපානවා. මොකද ඔයා වටපිට බල බල කතා කරොත් නිකන් ටිකක් අමුතුයි. මොකද real life එකෙත් ඇස් දිහා බලන් කතා කරනවා නම් තමයි හොඳ personality එකක් තියෙන කියලා විශ්වාස කරන්නේ. ඒක පැත්තකින් දාමුකෝ. මේ වගේ කැමරාස් ඉදිරියේ කතා කරද්දී අනිවාර්යෙන්ම කැමරාවේ ලෙන්ස් එක හොඳට බලාගෙන ලෙන්ස් එක ඉස්සරහා බලාගෙන කතා කරන්න. කැමරාවේ බ්‍රෑන්ඩ් නේම් එක දිහා නෙමෙයි සහ ඔයා ෆෝන් එකකින් කරනවා නම් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක දිහා බලන්න එපා. කැමරා ලෙන්ස් එක ෆෝකස් කරලා හොඳට කැමරාවට ෆේස් කරලා කතා කරන්න. ඒ වගේම තමයි කැමරාව ඉස්සරහා කතා කරද්දී බුම්ම ගැන කතා කරන්නේ නැතුව ටිකක් hina වෙලා පුළුවන් විදියට ප්ලසන්ට් විදියට කතා කරන්න. ඒ කියන්නේ ටිකක් ප්‍රසන්න විදියට කතා කරන්න try කරන්න. සාමාන්‍යයෙන් මගේ මුල් වීඩියෝ බලන්න මම ටිකක් බුම්ම ගැන කතා කරන්නේ. හැබැයි මගේ වීඩියෝස් සහ මගේ හැම දෙයක්ම මම ෆස්ට් කමෙන්ට් එක අහන්නේ මගේ අම්මගෙන්. ඉතින් අම්මා තමයි මට කිව්වේ පුතේ මෙහෙම කරන්න එපා, මෙහෙම hina වෙලා ටිකක් කතා කරන්න, කැමරාවට ඔරවන්න එපා කියලා කිව්වා. ඉතින් ඒක නිසා මම ටික ටික මගේ එක්ස්ප්‍රෙෂන්ස් හදාගන්න පටන් ගත්තා. ඉතින් තාමත් මම කම්ප්ලීට් නෑ. මම තාමත් හදාගන්න නෙමින් පවතිනවා. ඉතින් ඒක නිසා ප්‍රධාන වශයෙන් කැමරාවක් ඉස්සරහා කතා කරද්දී කැමරාව ඩිරෙක්ට් බලන්න. ඒ වගේම කැමරාවට හොඳට hina වෙලා ප්‍රසන්න විදියට කතා කරන්න. එහෙම වුණොත් ඔයාට තව සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩිපුර එකතු කරගන්න පුළුවන්. හරියට CREATIVEARTLK channel එකේ මම අද ඉන්න තත්ත්වය වගේ. ඉතින් lastly මම හිතනවා මම මේ කියපු කරුණු ටික අනිවාර්යෙන්ම ඔයාට වැදගත් ඉන්ට්‍රස්ටිං කරුණු ටිකක් වෙයි කියලා. ඉතින් හැමෝටම මම finally invite කරන්නේ එන්න educational content create කරන්න. පුළුවන් support එකක් මමත් දෙනවා. මට කතා කරලා අයියේ මට මේ දේවල් දැනගන්න ඕන, මට මේ විදියට කරන්න ඕනි කියලා කිව්වොත් අනිවාර්යෙන් මට පුළුවන් උදව්වක් දෙන්න මම හැමතිස්සෙම ඉන්නවා. ඒ වගේම තමයි ගොඩ දෙනෙක් මට message කරනවා Facebook page එකට. ඉතින් සමහර වෙලාවට මම මේකට reply එවන්න පරක්කුයි. මොකද දහස් ගාණක් messages තියෙනවා. මට කියවන්න බැරි තරමේ message ගොන්නක් තියෙනවා Facebook වල, Instagram වල සහ comment list එකක් තියෙනවා. ඉතින් සමා වෙන්න මම පුළුවන් හැම වෙලාවකම කමෙන්ට් වලට මැසේජ් වලට රිප්ලයි කරන්න try කරනවා. ඉතින් මට මැසේජ් එකක් දාලා ඒකට රිප්ලයි එකක් ලැබුණ නැත්නම් ඔයාට මාව contact කරගන්න තියෙන හොඳම විදිහ තමයි අපේ Discord platform එක. Discord වලින් පුළුවන් ඔයාට අපිත් එක්ක voice කතා කරන්න. අපිත් එක්ක කිව්වේ මාත් එක්ක voice කතා කරන්න. ඒ වගේම screen sharing වගේ option තියෙනවා. අපිට පුළුවන් ප්‍රශ්න live කතා කරලා විසඳ ගන්න. ඉතින් ඒ විදිහට මාත් එක්ක මැසේජ් කරන්න. මේ විදිහ ගොඩක් fun දේවල් තියෙනවා Discord app එකේ. ඉතින් ඔයාට පුළුවන් මාව ඉක්මනින්ම සම්බන්ධ කරගන්න Discord එකට join වෙන්න. ඉතින් finally කියන්න තියෙන්නේ මම කලින් කිව්වා වගේ හැමෝටම ආරාධනා කරනවා educational content කරන්න එන්න සහ YouTuber කෙනෙක් විදියට හැම තිස්සෙම හොඳ දෙයක් කරන්න. අවුරුදු ගානකට පස්සේ වගේ වීඩියෝ එකක් බැලුවත් කෙනෙක්ට ප්‍රයෝජනවත් වැදගත් වෙයි කියලා හිතන දෙයක් විතරක් කරන්න. මොකද YouTube කියන්නේ හොඳ powerful platform එකක්. ඔයාට චරිතයක් විදියට එළියට එන්න පුළුවන් සහ ඔයාට black mark එකක් ගා ගන්න ඕන නම් ඒක කරගන්නත් පුළුවන්. ඔයාට හොඳ සුදු චරිතයක් වෙන්න ඕන නම් ඒක කරගන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා YouTube එකේ content create කරද්දී පරිස්සමෙන් හොඳ වැදගත් කෙනෙක්ට ප්‍රයෝජනවත් වෙන අධ්‍යාපනික විදියට ප්‍රයෝජනවත් වෙන කෙනෙක්ගේ හිත සතුටු කරන්න පුළුවන් හොඳ වැදගත් content කරන්න කියලා හැම දෙනෙක්ගෙම ඉල්ලනවා. මොකද ගොඩ දෙනෙක් misuse කරනවා YouTube කියන platform එක. ඉතින් YouTube කියන්නේ ගොඩක් හොඳ platform එකක්. අපිට ඕන තරම් නිදහස තියෙනවා අපේ creativity එක use කරන්න. ඉතින් ඒ වගේම තමයි CREATIVEARTLK channel එකට අමතරව මගේ second channel එක live on SG channel එකකට ආරාධනා කරනවා හැම දෙනෙක්ටම එන්න කියලා. ඉතින් අපි ආයිත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. මම හිතනවා ඔයාට educational content හෝ මොනෑම් channel එකක් පටන් ගන්න ආසාවක් තියෙනවා නම් මම මේ කියපු list එකේ ඔයාගේ mistake එකක් මම කියපු දෙයක් අතරේ තියෙනවා නම් අනිවාර්යෙන්ම මම කියපු විදිහට ඒ දේවල් හදාගෙන හරි ගමනක් යන්න සෙට් වෙයි කියලා. ඉතින් ආයිත් අලුත් වීඩියෝ එකක් කරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.